Hai buan, basenawan. Api tawat video kak kerana live stream ni. Me bima hatta. Pade. Mata kian na. Mekem passe aye mata video kak kerana me parisre kawat dalaba denne. Januari madak kaje ni. Hari. Iting bohong makan agak tuh, mata oyalat tekai video keran hambe ni laban aurudde Januari. Visi ekem passe, apa anniversary kanut passe. Iting meke tamai api mama kerana antem interview ke, iting. Januari ni. Januari ni kang, iting oyalat. Hari, iana. Tati. Aibuan. Hasalaga Sheila apit ekek ekata vela innwa paasale mage nama Ranasingha mokadda ithurudi podi kale athal damma meka TikTok ekek patta viral nathi tanak ne maybe ekenne me eka vera malage daraka vetti arai yana ekata meka e taramata meka wella thiyena walak kabuwat hasalaga Sheila ge me podi kale athal damma rap scene ekek thiyena api hithuwa idi Mereka ke bodi chat tak dahan orang ni kalau mar missionnya ada dia lama ya, ada kolla ke dering elite pun ni, ayat kalau bumb pasti ke anna. Sheila, ni mana nama? Kau dah tahu nama? Atta nama WM Dumidu Mangala Guna Segera. Dumidu Mangala Guna Segera. Guna Segera. Guna Segera. Kau heh Dumidu gila? Gival lang Hasalaga. Hasalaga mai? Oh Hasalaga. Ah right. Itu kita pada Rahulahi ma Wawala Hiti ata. Iskole ana. Kau heh iskole? Iskole, Kaling iskole, na Mulmi iskole, Saratthi ke naya ka Dasi Prathamika Vidyale. Huh? Ini pasi. Arey bala kata. Ranasingha Premadasa Jadhika Pasala. Huh? Then Dharma Raj Vidyale Mahanuwara. Rajans. Yeah. Rajans kollek. Nuwara kollek. Bi. Nuwara. Nuwara kiri kau. Poda hasil ke? Nuwara kiri kau. Iting me. Ikan pasi kah? Hari dia pita tengah pasi. Tama. Betulin dah. Eka train uti no. Hari me hasil ke Sheila. Kau muda me hasil ke Sheila uneh. Hasil ke Sheila uneh. Ikan mulim ikan podi kali rap ehuwa asai. Mulim rap ehuwa ikan ni. Api gama ambili bidi. Amma ikan ambili bidi. Eh ni madu bodi kau buah meh. Api podi ayia me ar Peter ad kati ke rap sin meh. Dada pin nana. Ini pasti ya cari tu bidan lah, orang tua mami gitu. Ini mama mata kami ni kan ada orang fitbull dia tati dia ni. Fitbull. Oh, ini kali mama korang ni gudak korang kapan ni? Ini kali reulat ni, itu ni produk sirah orang sudu yang kecuti kali. Eh siap tama aku mati dia tu korang ting aja kian ni mana fitbull gitu. Ini orang mana ada patah sa increase kali kian ni. Ini mak iya ni, ni aku buat itu meme macam kerin no. Ini mama mulim meme aku ni. Ini pasti aku mami me ati di nama di bagi Oh, me, okur nama kaling me, mungkin mas Hindu kiri bodi kali, kan? Sisat semine katibba. Pasya semine kah, ke semine kah? Jadi kiriwa me, sejak ni kumari dawal interval lagi empasse, Hindu kiri anna kah? Mesti kene kiri istirahat. Ini passe, ekalit dan kollo danna Hindu kira me, mai kah? Anna, dan fatta atal lagi ni, gudak sini kah? Tino school, hena gudak. Ini passe mama itu, mage jaluik sehan kira, oh mai kah? Me Hindu kiri anna. Sindok kian ni lepas dah sejeng, aku mula mula, saya me body rata sih ni ke sindok kian ni me awalan ni ada memang ajar. Inovasi sejar kiuwa awalan ni, honda lastnya memang kian ni ajar. Inovasi ko humari ara cawaranu ke sindok tien ni me binjora ban sadde banggalan lah, na bayi leka, ini kata mula mula kiuwe. Inovasi me kiala ibarat orang hitiya. Inovasi kiala ibarat orang ada pasi. Me dengan kot katnya hina, apa no, apudigaan apa kaya gan apa, patah tu. Ida pasti tawa me, eh, gua tawa kau rulam me kinnu cindu akian ni. Galam me katisu, hari tu. Ida pasti galam me ambil lagi gua me hara. Tatkah nak kena cindu atin me. Wakari tatkah nak kena cindu atma kiu. Ida pasti dengan me ikne katnya, me ni yang hara. Ina decision ni dia apudigaan. Emotion. Oh, emotion scene ni apa. Ida pasti mike kita orang kiu gua me dekkan ya dekhi evena sir. Me mike la. Dan pahit panti, lami kuna, mewah gila. Orang darmi kita ok ya dulu. Ini pasi dah jannat deh ni. Ini dah lami kat tilid balagi ni, dima biot tinna. Mama jaru hangi gila. Ini pasi udik. Sekolah bate hangi hilla. Ini mana muli mune. Ini pasi me. Ati di nama itu bagai he masing la rapya. Ayat tahun ni kiri ayah kene pinnuah. Ini pasi panti kollo he ma ahanu. Ekalima badi hujan. Ini pasi kollo he mana pinnu. Ini kemaru me he ma sin nikir.
ඊට පස්සේ තමයි ওই මුලින්ම වචන දෙක තුනක් ලියලා ඒක ස්පීඩ් කිනක තමයි රැප් එක කියලා දාගෙන එහෙම කීකී හිටි. ඊට පස්සේ තමයි ওই මුලින්ම දැම්මේ 2021 කියලා හොයද මුලින්ම දැම්මේ YouTube එකට නම් රෙකෝඩ් කර කර තිබ්බා. ඊට පස්සේ එහෙම තමයි දැන් ඔය රෙකෝඩ් කර කර තිබ්බා කියද්දි දැන් අපි කතා කරද්දි අපිට කිව්වේ රෙකෝඩ් කරන විදිහක් තියෙනවා මුතු ගැජවැටික් එකක්. ඒක පළවෙනි අපි කොහොමද රෙකෝඩ් කරන්නේ කියලා කිව්වේ මුලින්ම. මුලින්ම රෙකෝඩ් කරේ නම් අර මේ මේ ගහනකින් හෙඩ්සෙට් එකෙන් හෙඩ්සෙට් එකේ පොඩි මයික් එකට තමයි කිව්වේ. දෙවෙනිවට ඊට පස්සේ අම්මා ටීචර් කෙනෙක් මගේ. ඊට පස්සේ අම්මා ඔන්ලයින් ක්ලාස් කරන කාලේ කොරෝනා කාලේ ගෙනම ෂූටි මයික් එක. ඒ මයික් එක මේ 50කට ගහලා අම්මගේ දැන් පොත්‍රාක්ක තියෙනවානේ. පොත්‍රාක්කේ මැදට ඒක ගහලා තමයි ඒක තමයි වොයිස් කරන්නේ. එතකොට මේ වගේ හොඳ මයික් එක. මයික් එක. ඒක මගේ තත්ත්වය හරියට මරු. ගෙදී ඊට පස්සේ ඒ කාමරේ දොරත් අහලා කාටවත් එන්න බෑ. ජනෙලත් වහලා තියෙන සවුන්ඩ් ප්‍රූෆ් එතකොට. ටීවී එකත් වහලා ඔක්කොම. ඊට පස්සේ අම්මගේ මයික් දැන් අයි මේ එක්කෙනෙක්ගේ ෆෝන් එකකින් මේ ට්‍රැක් එක ප්ලේ කරනවා අනිත් එක්කෙනා දැන් ඒක අහලා ඒකත් අහන ගමන් දැන් අරකට ගහන කේබල් දෙක ගහ ගන්නවා කනට හෙඩ්සෙට් දෙක අරක දැන් මයික් එකේ තියෙන කේබල් එක ගන්නවා අනිත් ෆෝන් එකට ඊට පස්සේ අයියා තමයි මේ දෙක ඔන් කරන්න ඕනේ එකවර දෙක එකවර ඔන් කරන්න ඕන වෙලාව බලලා ඇත්තටම ඉස්සර ට්‍රැක් එක වෙනවනේ යන්නේ ඒක පැහැදිලිලා පැහැදිලිලා කොහොමද දැන් මුලින්ම හෙඩ්සෙට් දෙකේ ෆෝන් එක එකට හෙඩ්සෙට් දෙකේ කේබල් එක එක ෆෝන් එකකට ගන්නවා මයික් එකේ කේබල් එක තව ෆෝන් එකකට ගන්නවා ඊට පස්සේ දැන් ට්‍රැක් එක ප්ලේ වෙන්න මට ඇහෙන්නේ නැහැ. ඔව්. ඒකයි මයික් එකේ තියෙන දෙකයි එකවර ඕපන් කරනවා. ආ එකවර ඕපන් කරනවා. ආ අරක සින්දු ප්ලේ වෙන්නේ රෙකෝඩ් වෙන්නේ. ඊට පස්සේ තමයි ඒ සින්දු මේවා කරේ මුලින්. කවුද දැන් ඔයගේ ඔඩියෝ ඉංජිනේරින් අයියා? අයියා අයියා කංචුක රමිදු ගුණසේකර. ආ ඔයගේ අයියා. ඔව් තෑන්කියු අයියේ. අයියා තමයි මුලින් මේ කියන්නේ මේක කරේ. ඒ කියන්නේ එයා තමයි මුලින් වීඩියෝ කරෙත් එයා. අයියා ගාව කොහොම හරි ගෙනත් තිබ්බ වීඩියෝ එක ගැන කිව්වොත් මුල්ම වීඩියෝ එක. මුල්ම වීඩියෝ එකත් අයියා ඒ ඒ ෆී එකේ නෝ රස්තා කියන සින්දුවේ නෑ ඒක මේ ඒකෙත් වීඩියෝ එක කරේ අයියා මේ ඊට පස්සේ මුල් මේ වගේ මං කියන්නේ ෆෝන් එකකින් තමයි ගැහුවේ අයියට කොහම හරි යාළුවෙක් දීලා හරි කැමරා ස්ටෑන්ඩ් එකක් හරි ෆෝන් ස්ටෑන්ඩ් එකක් හරි දිග එක ඒකට කැමරාව හයි කරලා ඒ දැන් මටත් පට්ට ආතල් හරිද අයියා නිකන් මහා ප්‍රොෆෙෂනල් විදියට අන්දලා අර කෑල්ල මෙහෙම උස්සනවා එහෙම ආපහු ලං කරනවා දැන් මටත් පට්ට ආතල්නේ අඳුමකුත් අන්දලා මාස්ක් එකකුත් දාලා මම මුලින් මාස්ක් එකක් පාවිච්චි කරා ඒකත් දාලා ඊට පස්සේ බූට් දෙකක් තිබ්බා ඒ බූට් දෙකක් දැම්මලා දැන් ඔය මේ එහෙම කියද්දි මට මතක් වුණේ මම ඔයගේ YouTube එකේ බලනකොට ඒලියන් මොකක් හරි කෑල්ලක් දාගෙන තියෙන ඉස්සර මොකද්ද ඒ කියන්නේ මුලින්ම මං හිතන් හිටියේ අර මූණ පෙන්නන්න නැතුව ඒ ලංකාවේ එනේන සීසන් වලට මොකක්ද සීසන් රැපර් කෙනෙක් විදිහට එනේන සීසන් එකට රැප් ගහන්නම් කියලා. ආ අර මේ කවුද මේ පිටරටෙක් කෙනෙක් ඉන්නේ කවුද මේ මාස් දාරගෙන ඉන්නේ මාස් මෙලෝ වගේ DJ කෙනෙක් ඉන්නේ කවුද තව? අපි පස්සේ මතක් කරමු බස්ස මම. ඔව් ඉතින් ඒ වගේ තමයි මුලින්ම හිතාගෙන හිටියේ. ඊට පස්සේ කොහොම හරි මේ මට කිව්වා මේ ඇලන් වෝකර්. ඒ වගේ හරි. ඊට පස්සේ මේ ඔව් මේ මාස් දාගෙන තමයි කාලෙන් කාලෙට මේ සර්ජිකල් මාස් දානවා. හරි. ඊට පස්සේ මේ එහෙම තමයි මේ මුලින්ම කිව්ව ඊට පස්සේ යාළුවොත් කිව්වනේ ඇඳවොත් කිව්ව එපා මේ මූණ පේන්න එකක් කරන්න. මෙහෙම ඊට පස්සේ තමයි ඒකට මාරුනේ. මුල්ම වීඩියෝ එක කරේ අපේ ගෙදර කුණු වල ගාව. දැන් මට දැන් අර සීන් එකේ වෙයි. දැන් දුමයි වෙයි ඊට පස්සේ හවස් වෙනකන් ඉඳලා දැන් මේ ලයිට් අඩු ගන්න බෑ නේ රෙලියනේ. සවුන්ඩ් ඔෆ් කරන්න බෑ. බෑ. ඊට පස්සේ කුණු කොට ගිනි කුරක් ගැහුවා දැන් දුමත් එනවා. ඊට පස්සේ කපු මේ කොස්කොටයක් තිබ්බා ඒ කුඩි දෙගෙන ගෙදර වෑන් එකක් ගෙනල්ලා ගිහුවා එක සයිඩ් එකකින් ඊට පස්සේ ඒකේ දොර ඇරලා අප්පච්චිට කිව්වා ඒකේ ලයිට් ඔන් ඔෆ් කරන්න කියලා ඊට පස්සේ අම්මා වීල් එක ගෙනවත්තලා අම්මා වීල් එක ඉඳ ගස්සලා අම්මා ලයිට් ඔන් ඔෆ් කරන හෙඩ් ලයිට් එක ඊට පස්සේ මට චූටි මල්ලි කෙනෙක් ඉන්න පුළුවන් එයා ඒක කරද්දි එකේ වගේ වෙන්න මල්ලිගේ නම කියන්නේ මල්ලි ෆැමිලි සත්සර ගුණසේකර මල්ලි ඊට පස්සේ චූටියා මේ එයාට කැමරාවක් දීලා ඒක ෆ්ලෑෂ් රි ඔන් කරලා ෆ්ලෑෂ් රි ඔන් ඔෆ් කරන්න ඕන එයාට ෆ්ලෑෂ් රි ඔන් ඔෆ් කරන්න තේරි නැති හින්දා මේ ෆොටෝ ගහන්න කිව්ව එක දිගට ෆ්ලෑෂ් රි ඔන් ඔෆ් වෙනවානේ අනේ ඊට පස්සේ හරි සෙයිද්දේ එහෙම තමයි මුලින්ම වීඩියෝ එක කරේ ඊට පස්සේ ඒක අයියම එඩිට් කරලා මේ ඒක දැම්මා එහෙම උනේ මුල්ම වීඩියෝස් ඒ මාර මේකක් නේ අනේ මාරු කොල්ලෙක් ඒ කියන්නේ ෆැමිලි එකමනේ පාට්ට සපෝට් එකක් දීලා තියෙන හැබැයි දැන් ඒ කියන්නේ මෙයාගේ අම්මයි තාත්තයි මේ එනකොට පොඩි බරබරයක් දැම්ම හේතුව මොකද සයන්ස් නේ කරන්නේ සයන්ස් කරන්නේ මේ දවසල එක්සයිටේට එක්සෑම් ගෙදරින් දන්නේ දැන් මේක කියන්න වෙනවා ඒ උනාට මේ ආයි මිත්‍රින් හැට කිසිම වීඩියෝ එකකට ඒ කියන්නේ ටිකක් අඩු කරන්න මොකද මේ විභාගය කොට දාගන්න එපා නේ ඉතින් ඒවත් එක්ක පට්ට කතාවක් ඒක අහපු මරු අපි හෙනම් මෙයාගේ වෛරල් වුණු සින්දුව දැන් අහලා ඉමු
උතර ඉන්නේ සැපේ කොල්ල වෙන්නේ යහුවත් මොකද බෙදුව වදිද දැන් එකට පලි බම්මද ඇයි හතිද උඩට ඇද වදිද කොල්ලෝ මොකද සැප දැම්ම මදිද මමද ඔව් මම තම මොකද අපද අප කැප නෑ රැපට උඹේ ප්‍රශ්නෙට පිළිතුරු දෙන්නම් පස්සේ ඕම ඕම වෙද්දි කන්න වෙන්නේ පස්නේ මොකද මොකද අඩු වුනේ තිස්නේ රත්ති අඩු දෙය මම තමයි බල්ලේ මම කැමතිම සල්ලාල හවුල Like to be a member of that Paula Meka yaula nevei gamma kolamba Kanna aasama lil rome rotiya Alapu jalliya hatali satre kalliya Rap se lemba goda da pukatiya Uttara hewa dam prasna venas Theory harilu patrical venas Nathata api nati vunu davas Te rum kalli tani vunu savas Dharme moka vunat karme nam podui Katave buladi yokkomala hundai මන්තරේ දන්න බෝඩරේ සිපයි යන්තරේ නැතුව මන්තරේ සිතයි අපි මතයි තොපි රැඳිලා කැතයි උඹ අත වනත් මදු විතින් තොරයි තොපි අඬලා කලිසමත් පෙතයි කලිනුත් කිව්වා උඹලා ළඟ ගඳයි පාසලේ මගේ නම රණ සිංහ පොඩි කාලේ ආතල් දැම්ම කොල්ල දන්නවා තිබ්බා නැම්ම බලපම් මේ කොල්ලගේ ගැම්ම හැඩ දාලා වැඩ දාලා කිට ගාලා රස්තට ඇප දීලා කැප දාලා අපි ආවේ එළියට කටු කාලා මද කෑවේ වැඩ කරලා හරියට උඩටම එනවා වැටුණත් යට අඩියට Oh my dear, how is this fire? I want to call my lawyer and need to take a clear තොපි හඳද හාව වුනේ මමද දැන් හරිද අහගත්ත ඇතිද පුල්ලි ගුණ පුරුදු කාරයා මම ජෙමා කරත්ත කාරයා මේකයි මගේ බරපාගේ පැයට සතපු my baby වේගේ twinkle twinkle little star how I wonder what you are up above the world so high like a diamond in the sky උඩ බලගත්තත් වටක බිම බලගත්තත් වටක උඩ බලගත්තත් බිම බලගත්තත් බීට් එක ඉවරයි බීට් එක ඉවරයි ඉවරයිනේ අපට දෙකල දෙන්න බෑද එකනේ ඔයා හිතුවද කවදා හරි ඔයාගේ මෙච්චර ජනප්‍රිය වුණු සින්දුවට මං ඒ වගේ විනාශයක් කරයි කියලා සිතාවට මොන අවුල්ද ඒක නෑ සිතාවට අවුල් නැහැ අවුල් නැහැ ඒක ආත අපි ශාලාන ඔව් අවුල් නැත් මූණ්ඩ කියන්නේ ඉනි කාරේට පෙන්නන්න ආයි කියන්නේ මේ රෙකෝඩ් දෙන්නේ මෙහෙනේ. ඔයා ඉතින් මෝඩ යකෙක්නේ. හරි. මේ කොහොමද මේ සින්දුව රස්තා නේද? ඩියර් රස්තා. ඇයි එහෙම එකක් කරේ? එහෙම සින්දුවක් කරේ කියන්නේ මුලින්ම ඕක මම ලිව්වේ ගොඩාක් පරණ සින්දුවක්. ගොඩාක් පරණ කියන්නේ ඒත් ලිව්වේ 9 10 දි වගේ එකක්. මේ මම මුලින්ම හිතන් හිටියේ ඕ ලෙවල් දැන් අම්මලා කියන්නේ ඕ ලෙවල් කරගන්න ඕ ලෙවල් කරගන්න ඕ ලෙවල්ෙන් පස්සේ ඕන දෙයක් කියන්නේ. මම සිරාවන මෙතන් හිටියේ ඕ ලෙවල් පස්සේ ඕන දෙයක් කරන්න පුළුවන් කියලා. අර කියනවා වගේම මම හිතන් හිටියේ දැන් ඕලලින් පස්සේ සිරාට වුණ සින්දු වලටත් ආසයි හරණත් ආසයි කවදා හරි එහෙමකට යනවා කියලා. මේ මං හිතන් හිටියේ රත්ති ආදු පදනම 44 කල්ලිය එක එක තියෙන තියෙන ඩ්‍රිල් ටීම් LW ඒවා ඩ්‍රිල් ටීම් කම්පෝස් හරි ඉන්නේ. B මොන හයිද? B high music. එහෙම ඒගොල්ලෝ සමාගම් කියලා මොකක් හරි නිකන් companies වගේ පුදු තියලා එහෙම සීන් එක තමයි හිතාගෙන ඉන්නේ. මම හිතාගෙන ගිහලා ඇප්ලිකේෂන් එක බාර දෙන්න ඕන. ඔව් CV එකක් බාර දෙලා යන්න ඕන තැනක් කියලා. ඒක මොඩයි සිරාවට මොඩ කතාවක්. නෑ නෑ අපි නොදැනවත් කමර ඒක එහෙම තමයි හිතාගෙන ඉන්නේ. ඊට පස්සේ කොහොම හරි මේ ලොකු වෙදි කොහොමත් තියෙනවනේ අහේ ගන්න නෙමෙයි මේක. මේ ටීම් එක මේ සින්දු කියන්න හදාගත්ත මරු මේකක් කියලා. ඊට පස්සේ ඒගොල්ලොන්ට දැන් මාව දැන් ගන්න ක්‍රමයක් ඉවයි. ටීම් එකට ගන්න හේතුවක් තමයි මම ওই සින්දුවේ මුලින්ම ලියලා තියෙන්නේ. රැප් සෙල්ලම කොට දාපු කට්ටිය. පොඩි මේකක් බටර් පාරක්. මේ කොල්ලොත් දාන. කීවසරද ඔක ලිව්වේ? මට ඉතින් 10 11 දි වගේ වෙන්නේ නැති. 10 දි වෙන්නේ නැති. ඊට පස්සේ ඒකේ තියෙනවා මේ කන්නාසම ලිල් රෝමි රොටිය ඒවා දාලා. ඊට පස්සේ උඹලත් දන්නව දාපු අය පට්ටිය. ඒක ඔක්කොම තියෙන ඒගොල්ලොන්ගේම සීන් එකක් තමයි තියෙන්නේ ඒගොල්ලෝ ගැන විස්තර කියලා ඒගොල්ලොන්ගේ මේවා ටිකක් දාලා වදන් ටිකක් දාලා එහෙම තමයි හදලා තියෙන්නේ. ඒ කට්ටියට කොහොම හරි වට highlight වෙන්න. අන්න හරි. ඒගොල්ලොන්ට දාපු ගමන් යකෝ මේ අපි ගැන කියනවා. අපිවත් කියනවා. අපි ගමු. ඊට පස්සේ අපි මුව ගත්තනම් හරි අපි එකට පොඩි එකක් මෙහෙමයි කියලා මම හිතා හිටියේ එහෙම. ඊට පස්සේ තමයි මේ දේරුනේ එහෙම සීන් එකක් නෙවෙයි කියලා. ඊට පස්සේ කොහොම හරි මේ A level class එකට ඇවිල්ලා මේ
මම යාළුවෙක් ගෙදර නැවතිලා හිටියා බෝඩ් වෙලා අයෝධ්‍ය කියලා මගේ යාළුවෙක් ඒගොල්ලන්ගේ තමයි හිටියේ එයාත් එක්ක බස් එක යනකොට ඇහුවා මොනවද මං ඒ කාලේ කරේ මේ මෙහෙමයි මේ බස්සේ මේ මේ ඇහුවා ඉතින් මොනවක් කරන්නද මං හිතන් හිටියේ සිරාවඩ මැච් කරන්නද හිතන් ඉන්නේ මෙහෙමයි කියලා මං කිව්වා නෑ මං සිරාවඩ මේ මේ ඕලෙවල් කරලා මං අරකට යන්නම් කියලා හිතන් හිටියේ මං සින්දුවත් ලිව්වා බම් මෙහෙමයි කියලා ඊට පස්සේ ඌ තමයි කිව්වේ අඩේ මොකද්ද මං සින්දුව පොඩ්ඩක් කියපගෙන මං කෑඩ් එක සනක් කිව්වා ඊට පස්සේ ඌ කිව්වා අඩේ මරු මරු එක මරු සීන් එකක් තියෙනවා හිනා වෙවි අපි දෙන ගියා ඉතින් ගෙදර ඊට පස්සේ එදා රෑ දැන් කොහොමයි මට දැන් ඔක මතක් වෙනවා හරිද මතක් වුණාට පස්සේ ඔක දාලා තිබ්බේ ඔය බීට් එක නෙවෙයි වෙන බීට් එකක් තමයි ඔළුවේ තිබ්බේ ඊට පස්සේ දැන් මට හිතුණා දැන් කාලෙකින් සින්දුවක් මෙයා කරෙත් නැහැ එන කාලෙකින් දාලා තිබ්බෙත් නැහැ YouTube එකට ඒක කරගත්තා නම් සමහර සෙට් එකේ හිතලා මේ සින්දුව ලිව්වා ඊට පස්සේ සම්පූර්ණ සින්දුව ලිව්වා සින්දුව ලියල ඉවර වෙලා කොහොම හරි ඒ අර මංගි කලින් හිතපු බීට් එකට කියද්දි සමහර තැන් අවුල් ඒ කියන්නේ කියන්න බෑ මට ඊට පස්සේ තමයි මේ NCR බීට් කියලා දිනවනේ ඒ කාලෙදී බීට් එකක් සල්ලි දීලා ගන්න කේස් එකක් නැහැ ඒ තරම් මේකක් නැහැ හරිද ඒක හින්දා මේ YouTube එකකින් සර්ච් කරන NCR නන් කොපිරයිට් නේ ඊට පස්සේ සර්ච් කරලා මොකක්ද තියෙනවද බලන්න එහෙම එකක් කරා ඊට පස්සේ තමයි මේ ওই බීට් එක හම්බුනේ ඊට පස්සේ ඒ බීට් එක කියලා පස්සේ අම්මා සෙට් ඊට පස්සේ ඒකටම කියලා දැන් මේක සමහර වචන දැන් අඩු කරලා ඇඩ් වෙන්න ඕන කියලා ඇඩ් කරලා එහෙම තමයි මේක කරේ ඊට පස්සේ ඉතින් හිට් වුණා ඒක හිට් වුණා හිට් වෙලා වෛරල් වෙලා TikTok එකේ ගිහම අර කලින් කිව්වා වගේ නැති තැනක් නැහැ රයිට් මේ අපි තව සින්දුවක් අහන්න ඕනේ අපි ඒක අහලමු මේකත් මෙයාගෙම සින්දුවක් මේක ඩියර් රස්තකට පස්සේ පස්සේ එන එක තාම දාලා නැද්ද තාම කියන්නේ දාලා නැහැ හා ඒ කියන්නේ ස්පොටිෆයි බැන්ඩිල් එක ඩන්ඩිල් එක දාලා නැහැ තාම දාලා නැහැ රෙකෝඩ් කරලා තියෙනවා රෙකෝඩ් කරලා තියෙන්නේ අපි ඒකෙත් පොඩි කැලක් අහලමු මේ ෆස්ට් ටයිම් තමයි අපි අහන්නේ කට්ටි බනිනවා ඒ කට්ටි තගෙන එක රැප් එකක් කියලා ඈ ඒක බනිනවා උඹ රැප් කනවා රැප් කනවා රැප් කන මොකද මේ රැප්ද රැප් පහපන් මෙහෙම කර සිරාට මේක රැප් එකක් නෙවෙයි ඈ කොකද ඩන්ඩිල් එක ඩන්ඩිල් ආ රයිට් ඩන් රැප් එකක් නෙවෙයි ඒක ඒක වෙනම එකක් වෙනම සීන් එකක් වෙනම සීන් එකක් හරි කොහොම නැති ඉතින් බයින්න බලාගෙන ඉන්න කට්ටිය වැඩි ටැලන්ට් එකක් තියෙනවා ඒ ටැලන්ට් එකට අත දෙන්න ඕනේ ඉතින් දන්නේ නැත්නම් ඒක බනින්න නැතුව කියලා දෙන්න මේ මම දැක්කා මේ ඉස්කෝලේ මොකක් හරි එකට මේ රැප් එකක් කරලා තියෙනවා මගේ ඉස්කෝලේ ධර්මරාජ විද්‍යාලේ දැන් විද්‍යාලේ ඒකේ සයන්ස් ඩේ එකට අපි සින්දුවක් කරා කොල්ලෝ ටිකත් එක්ක එන්නේ ඒකට ගහපු සින්දුවක් තමයි ඔය ඒකේ අපි කැලේ මතකද කියන්නේ මතකද මතකයි පොඩි කැලේක් කියමු අපි රයිට් අපි එහෙනම් ඒකේ කැලේක් අහලෙමු කන්ද මුදුන් පෙත වැඳබෙන පාසල ලක්මබ ගේවිදු මානේ රන්විම වැව්දසුනේ සිට විද්‍යා දිනියට ගර්ජනා කරමි උදාර සිහනද මේක සින්දුවක් අමෘත බින්දුවක් විද්‍යා විශ්වයක් නම් අපි අංශුවක් ධර්මරාජ විද්‍යාලයේ ශිෂ්‍යෙක් වීම ගැන සාමාන්‍යයෙන් ආඩම්බරයිනේ නුවර ඉන්න අය ධර්මරාජට යන්න තමයි ට්‍රයි කරන්නේ නේ
ඉතින් කොහොමද ඉස්කෝලේ යාළුවෝ මොකද කියන්නේ ඉස්කෝලේ යාළුවෝන්ගෙන් ෆුල් සපෝට් එකක් හම්බ වෙනවා يعني ෆුල්ම මල්ලිලා හැමත් එහෙමයි ඒ කියන්නේ ගොඩක් කට්ටිය ෂෙයා කරලා තිබ්බා ෂෙයා කරලා තිබ්බා කියන්නේ ස්ටේටස් එහෙම බලද්දී ඒ හැමෝම ෂෙයා කරලා තිබ්බා සුපිරි ගොඩක් පට්ටම සතුටුයි කලින් ඉස්කෝලේ කට්ටියත් එහෙමයි ධර්මරාජේ කියන්නේ ෆුල් සපෝට් එකක් හම්බුනේ කියන්නේ මං අලුතින් ඉස්කෝලේ ගිහින් ඔලොලින් පස්සේ ගියේ ඒ ලෙවල් වලට ගියේ ඊට පස්සේ සයන්ස් ඩේ එකේ අර සින්දුවට තනක් දුන්නා මේව කරන්න ඊට පස්සේ මේ සින්දුවත් කිව්වට පස්සේ පට්ට සපෝට් දෙනවා ඒගොල්ලොන්ගෙම මේ කට්ටිය තමයි ඩිය රස්තයකටත් එහෙම මේ කරන්න තනක් හොයලා දීලා ඊට පස්සේ එක්කෙනෙක් මේ කවුද ඒක මේ ඔය මේ වොයිස් රෙකෝඩ් එහෙම කරේ අපි යාලකන විකසිත රෙකෝඩින්ග්ස් තෑන්ක් යූ විකසිත මේ එයා තමයි මුලින්ම මේ මේව කරලා ඒ එයාව සෙට් කළා දුන්නේ ඒ යාළුවෝ ටිකම තමයි හොඳ යාළුවෝ ටිකක් ඉන්නනේ සපෝට් කර සුපිරි සෙට් එකක් ඉතින් ඒ යාළුවෝ හැමදාමත් ওই විදිහට හසලක සීලයට උදව් කරයි නේබි දැන් මට බී උදව් කරන්නේ කියලා ලබන අවුරුද්ද වෙනකම් මෙතන කරන්න බෑ කියලා කිව්ව වගේ උදව් කරයි තවලුත් සින්දුවක් කියනවනේ ඔව් අපි ඒකත් පොඩි කැලලක් කියමු හා කට් मगे लंग ने प्रोडा मगे काकुलट हुरु कालु बाटा अडुवेन ताला गहने सोडा नेग आतले के इन्नाया सा मगे लंग ने प्रोडा मगे काकुलट हुरु कालु बाटा अडुवेन ताला गहने सोडा नेग आतले के इन्नाया सा तानिवेन तरमट चिल्ले के वैडी ब्रो आसाई तानिवेन මොන රාගල තනමල් විල ඉඳලා සෙවනගලට යන්න මගේ වාහනේ සීට් ගොඩයි උඹ ඇවිදින් ඉඳ ගන්න බාධා කිරීමකට සමාවෙන්න ඕන මොකද මේක ඔක්කොම දාන්න බෑ දැන් තාම රෙකෝඩ් කරලත් රෙකෝඩ් කරෙන්නේ නැහැ නේ රෙකෝඩ් කරලා රෙකෝඩ් කරලත් නැහැ මේ අලුතෙන් මෙන් සින්දු ඉතින්නේ අපි දැම්මුත් එහෙම හරි නැහැනේ මේක ලිව්වේ ඔයා මම ලිව්වේ කම්පෝස් කරේ අරය මන්ද නෑ තාම ඒ කියන්නේ මියුසික් මියුසික් කරන්න දීලා තියෙන්නේ අර මල්ලිට මේ JTSP මල්ලිට ආ JTSP මේ මොකද්ද JTSP මේ ලලාවට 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 යාළුවෝ තමයි ලලාවට මේ ඔහොම තමයි වෙන්නේ right ඉතින් thank you හසලක සීල මොකද්ද ඇත්තටම අමතකුණා දුමිදු මංගල දුමිදු දුමිදු අපිත් එක්ක කතා කරන්න හසලක ඉඳන් ආවට අද හෙට විභාගේ ඉතින් අපි විභාගේ හොඳට ලියන්න ඕන හොඳයි thank you ඈ right කියන්නකෝ අවසාන වශයෙන් කාටද thanks කරන්න තියෙන ඔයාගේ rap එක බලන comment කරන share කරන tiktok කරන කට්ටියට මොකද කියන්න තියෙන්නේ හැමෝටම ගොඩක් thank you මුලින්ම අම්මට අපච්චිට පවුල කට්ටියට නෑදෑයන්ට මගේ සුපිරි set එකක් ඉන්නවා යාළුවෝ සුපිරිම set එක බලකොටම thank you මේ يعني සිරාවටම කියන්නේ මේ ඒ ගොලො තමා සිරාවටම මේ සීන් එක හදලා දීලා මොකක්දම් වච්චා කියන්නේ මුල්ලේ සිරාවටම ඒ කියන්නේ මටත් තේරෙනවානේ මොකක් කරේ අවුල් තියෙනවා ඒව වුණොත් ෂෙයා කරලා ඒවට කමෙන්ට් දාලා අප් එකක් දුන්නා ගොඩක් තැන්ක් යූ මේ ඒගොල්ලොන්න ඊට පස්සේ මගේ ඉස්කෝලේ කට්ටියට මේ මේ කට්ටියට තමයි ඉතින් මිලුම TikTok කරන කට්ටියට කමෙන්ට් දාන අයට ලයික් දාන අයට මොකක්වත් තැන්ක් යූ ඒ කියන්නේ බැනලක් දානවා ඒ වගේ සිරාවටම ගන්න දෙයක් තියෙනවා මොකක් හේතුව කරන්නේ බනින්නේ ඒකෙන් ඒ ඔක්කොම මම කමෙන්ට් කියවන ඔක්කොම කමෙන්ට් කියවලා මම ඔක හදාගන්න දෙයක් තිබ්බොත් ඒක හදා ගන්නවා. يعني මට ඕන දෙයක් තිබ්බොත් කියන හැමදේම කරන්නේ නැහැ. මට يعني හැදෙන්න ඕන දෙයක් කියලා මට හිතෙනවා අනිවාර්යෙන් හදා ගන්නවා. Thank you ඔක්කොටම. TikTok කරන ඒවට thank you. ඉස්සරහට සින්දු ගොඩක් කෙනේ ඒවට TikTok කරන්න, share කරන්න, like කරන්න කියලා ඉල්ලනවා. ඉතරේ තමයි ඉතින් කියන්නේ තියෙන්නේ. අපේ රේ විභාග කරලා ඉමුකනේ. ඉතර සින්දු විභාගයෙන් පස්සේ නැත්තම් ගෙදරින් ඉවරයි. Right එහෙනම් B ඉන්න ආයෙම් ලබන අවුරුද්ද කවද්ද ජනවාරි 21 න් පස්සේ ලබන අවුරුද්ද ජනවාරි 21 න් පස්සේ වීඩියෝ එකක් කරන බලාපොරොත්තුෙන් හසලක ශීලා එක්ක සමු ගන්න මම සෝරි වැරදුනා ලබන අවුරුද්ද ජනවාරි 21 න් පස්සේ වීඩියෝ එකක් කරන බලාපොරොත්තුෙන් වැරදුනා සෝරි ලබන අවුරුද්ද අඬන ලබන සතුටු ගන්න විදාසෙ ඉන්න ඕන ලබන අවුරුද්ද ජනවාරි 21 න් පස්සේ වීඩියෝ එකක් කරන බලාපොරොත්තුෙන් වං අත පැත්තෙන් B දකුණු අත පැත්තෙන් හසලක ශීලා සමගින් සමු ගන්න මම සඩ්ඩුක පමරකෝට් වීඩියෝ එකට
කමෙන්ට් එකක් දෙන්න, ටැලන්ට් එකට කමෙන්ට් එකක් දෙන්න.